හිතන්නකෝ, සිංහයෙක් එක්ක වුණත් රණ්ඩු වෙන, විස දරුණු සර්පයෝ කෑමට ගන්න, කිසිම දෙයකට බය නැති සතෙක් ගැන. මේ තමයි ලෝකේ ඉන්න බය නැතිම සතා විදිහට ගිනස් රෙකෝඩ් එක පවා තියෙන හනි බැජර්. මෙයා බලන්න හරිම පොඩි වුණාට මෙයාගේ හම ස්කින් හරිම ඝනකමයි. කොච්චරද කියනවා නම් තියුණු හී පවා මෙයාගේ හම ඇතුළට යන්නේ නැහැ. අනික මෙයාගේ තියෙන පුදුම දේ තමයි දරුණු කෝබ්‍රා සර්පයෙක් දෂ්ට කරත් මෙයා මැරෙන්නේ නැහැ. ටික වෙලාවක් සිහි නැති වෙලා හිටලා ආයෙමත් නැගිටලා ඒ සර්පයාවම ආහාරයට ගන්න මෙයාට පුළුවන්. සිංහයෝ 4-5 දෙනෙක් වුණත් එකපාර මෙයාට පහර දෙන්න බයයි. මොකද මේ පුංචි සතාට තියෙන්නේ අසාමාන්‍ය ශක්තියක් සහ කපටි මොළයක්. පෙනුමෙන් පොඩි වුණාට හිතේ හයිය තිබුණොත් ඕනෑම බලවත් කෙනෙක් එක්ක සටන් කරන්න පුළුවන් කියලා මේ හනි බැජර් අපිට පෙන්වනවා. සත්ව ලෝකේ මේ වගේ තවත් අමුතු සත්තු ගැන දැනගන්න අපූර්ව ලෝකය පේජ් එක ෆලෝ කරන්න.